ස්කූප් දෙකක වීඩියෝ එකක් තමයි ඔන්න 2026 අවුරුද්දේ පළවෙනියටම අරගෙන ආවේ. මේ PH නදීකගේ ඕඩර් එක. හැමෝටම අලුත් අවුරුද්ද සුබ වෙන්න කියලා මම මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්කම කියන්න ඕනේ ඉතින් ෆැන්සි රූම් අපේ මිස්ටර් ස්කූප් චාට් එක ඔන්න අලුත් වුණා. අයිටම්ස් කිහිපයක් ඇඩ් වුණා. ඉතින් අපෙන් නදීකා ඉල්ලලා තිබුණේ ස්කූප් දෙකක්. මං ගානෙත් අයිටම්ස් ටිකක් ඇඩ් කරා. මට හිතුණා මදි කියලා අයිටම්ස් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් එහෙනම් අපි බලමු මොනවද නදීකට ඇඩ් වුණ ලකි අයිටම් කියලා. මුලින්ම හෑන්ඩ් ක්‍රීම් දෙකක් ඇඩ් වෙලා තියෙනවා නදීකා ඔන්න ඔයාට මේක අත් වේලෙනවට යූස් කරන්න පුළුවන්. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙන බ්‍රේස්ලට් එකක් මෙන්න මේ විදිහට. ඉතින් ඒක පින්ක් කලර් එකෙන් ඇඩ් කරා. ඒක හරිම කියුට්. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙනවා මෙන්න මේ නේල් ෆයිල් ස්ටික් එක. මේකෙන් අපේ නේල්ස් වල ෂේප් එක හදාගන්න පුළුවන්. ඊළඟට ඇඩ් වෙලා තියෙන්නේ ලිප් බාම් එකක්. ඒක ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්ස් එකෙන් තමයි ඇඩ් කළේ මෙන්න මේ විදිහට. ඒක නම් ටිකක් සුවඳයි හැබැයි. ඒත් එක්කම ඔයාට ඇඩ් වෙලා තියෙනවා ෆේස් ෂීට් මාස්ක් එකක්. ඒක ඇලෝ වේරා ෆ්ලේවර්ස් එකෙන් තමයි මම ඔයාට ඇඩ් කළේ. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙන්නේ නෙක්ලස් එකක්. මම මේකට බටර්ෆ්ලයි රෙඩ් කලර් බටර්ෆ්ලයි කෙනෙක් ඉන්න නෙක්ලස් එකක් තමයි ඇඩ් කළේ. ඊළඟට නදීකා ඔයාට නේල් පොලිෂ් රිමූවර් බොටල් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මං හිතනවා ඔයා මේ අයිටම් එකටත් කැමති වෙයි කියලා. අපේ කියුට්ම කියුට් නෝට්බුක් එක ඇඩ් වෙලා තියෙනවා. පොකට් ටිෂු පැකට් එකකුත් ඔයාට ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙන්නේ කම්පැක්ට් පවුඩර් එකක් මිරර් එකත් එක්කම තියෙන. ඒත් එක්කම ක්ලිප්ස් කාඩ් එකකුත් ඔයාට ඇඩ් වෙලා තියෙනවා. මිරර් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒක හරිම කියුට්. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙනවා මෙන්න මේ ලිප්ස් වල ලිප්ස්ටික් ගන්න පුළුවන් ස්ටික් එක. ඒත් එක්ක තව ඔයාට ඇඩ් වෙලා තියෙනවා නේල් පොලිෂ් එකක්. ඒකත් පින්ක් කලර් එකෙන් එකතු කළා. ඉතින් ඔයාට රිමූවර් එකත් ඇඩ් වෙලා තිබ්බ හින්දා මං හිතනවා ඔයා ඒකට ගොඩක් කැමති වෙයි කියලා. ඊළඟට පවුච් එකක් ඇඩ් වෙලා තියෙනවා. මේක මේකප් පවුච් එකක් විදියට නැත්නම් පෙන්සිල් කේස් එකක් විදියට යූස් කරන්න පුළුවන්. ඊළඟට කියුට්ම කියුට් කී ටැග් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකට මං මෙන්න මේ ස්ටිච් ඉන්න කී ටැග් එක එකතු කළා. ඉයරින්ග්ස් ඇඩ් වෙලා තියෙනවා. ඒකත් මම වයිට් කලර් එකෙන් එකතු කළා. ඊළඟට ඔයාට ඇඩ් වෙලා තියෙන්නේ අයිබ්‍රෝ පෙන්සිල් එකක් ඇඩ් වෙලා තියෙනවා. මේ පාර ස්ටෝර් එකේ තියෙන ඒ වගේ නම් කටර් එක නැහැ ඔන්න. ඊළඟට ඇඩ් වෙලා තියෙන්නේ මිනි ක්ලිප්ස් තුනක් ඇඩ් වෙලා තියෙනවා. ඒත් එක්ක මිනි මිනි හෙයා බෝල් හතකුත් ඇඩ් වෙලා තියෙනවා. ස්ක්‍රන්චි දෙකකුත් එක්ක. ඉතින් මම ස්ක්‍රන්චි දෙක පැස්ටල් කලර්ස් වලින් ඇඩ් කළා. Mini hair.